ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. අද අපි කියලා දෙන්නේ ටිකක් අලුත් විදිහේ කෑමක්, වෙනස් විදිහේ කෑමක්. මෙතනදී උඳු පිටි වැඩිපුර මිශ්‍ර කරලා හදාගන්න මුරුක්කු එකක් තමයි හදාගන්නේ. අපි බලමු එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ රසවත් මුරුක්කු එක හදාගන්නේ කියලා. මුලින්ම මම අරගෙන තියෙනවා බෙදපු හාල් පිටි ග්‍රෑම් 200ක්. ඊට පස්සේ උඳු පිටි අරන් තියෙනවා මේ සැහැඳි දෙකක්. ඒ ටික මේ විදියට හොඳට කලවම් කරගන්න ඕන. මෙතනදී මම අරන් තියෙන්නේ පොත්තත් එක්ක තියෙන උඳු පිටි එක. මේක පොත්තත් එක්ක අපි පිටි කරගත්තා කියලා තිත්තක් එන්නේ නැහැ. මේ පාටට අකමැති නම් ඔයාලට පුළුවන් කඩේ පොත්ත අයින් කරපු උඳු පිටි එකතු කරගන්න. ඒ වගේම රසයේ වෙනසකුත් තියෙනවා. ඔයාලත් හදලා බලන්න. මම මේ විදියට මේ මිශ්‍රණය පැත්තකින් තියාගෙන මෙහෙම භාජනයක් අරන් ඒකට වතුර මිලිලීටර 500ක් එකතු කරගෙන තියෙනවා. ඊට පස්සේ ඒකට ලුණු තේ හැන්දක් ඒ වගේම මිරිස් කුඩු හරි එහෙම නැත්නම් කෑලි මිරිස් හරි කැමති එකක් ගන්න පුළුවනි. ඒකෙනුත් මම තේ හැන්දක් එකතු කරලා තියෙනවා. ඔයාලගේ රස අනුව මේවා අඩු වැඩි කරගන්න පුළුවනි. දැන් මම මේකට කහ කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරගෙන හොඳට පැහැෙනකන් ලිපේ තියා ගන්නවා. වතුර එක මේ විදියට පැහිගෙන එනකොට කලින් අපි පිටි මිශ්‍රණය අයින් කරගත්ත එක අරගෙන මෙන්න මේ විදියට පදමක් එනකන් අපි පිටි ටික හොඳට කලවම් කරගන්න ඕන. ගින්දර මේ වෙලාවේදී ලිපේ ගොඩක් අඩුවෙන් තමයි තියාගන්න ඕනේ. මේ විදියට අපේ පිටි මිශ්‍රණය ආවහම අපි ලිප ඕෆ් කරගන්න ඕන. මේක ලිපේ ගොඩක් වෙලා තියාගන්න ඕනේ කියලා එකක් නැහැ. අපි එකතු කරගත්ත වතුර වලට පිටි ටික හොඳට කලවම් වුණා කියලා අපිට තේරෙනකොට අපිට මේක ලිපෙන් බා ගන්න පුළුවනි. මෙන්න මේ පදමක් වගේ තමයි එතකොට තියෙන්නේ. ඊට පස්සේ අපි මේක නිවෙනකන් තියාගන්න ඕනේ. මේ විදිහට අපිට මුරුක්කු ටික හදාගන්න බෑ. අතට අමාරුයි. ඒ නිසා ටිකක් වෙලා නිවෙන්න තියාගන්න ඕනේ. පිටි මිශ්‍රණය හොඳට නිමුණට පස්සේ මම මේ විදිහේ පොඩි කෑල්ලක් අරගෙන කටින් බෝඩ් එකක හරි එහෙම නැත්නම් ඔයාලට මේක රෝල් කරගන්න පහසු තැනක තියාගෙන මේ විදිහට රෝල් කරගන්න ඕන. ගොඩක්ම මහතටත් නැතුව ගොඩක්ම සිහින් වෙන්නෙත් නැතුව මෙන්න මේ විදිහට හොඳට රෝල් කරගන්න ඕන. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මේක රින් මුරුක්කු එකක් හැඩයට හදාගන්න ඕන. මේ විදිහට මම ඔක්කොම ටික හදාගත්තා. දැන් අපි භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් දාගෙන හොඳට පැහුනට පස්සේ ගින්දර අඩු කරගෙන මේ ටික අපි පරිස්සමින් එකින් එක දාගමු. මේ විදියට බැදෙනකම් බැද ගන්න ඕන. මතක තියාගන්න ගින්දර ගොඩක්ම එකතු කරන්න එපා. එහෙම වුණොත් මේක ඉක්මනින්ම කර වෙලා යන්න බලනවා. ඒ නිසා අඩු ගින්දරේ අපි මේක බැදගමු. ගොඩක් වෙලා යන්න නැතුව බැද ගන්න පුළුවනි. මෙන්න මේ විදියට බැදුනට පස්සේ මම මේක ලිපෙන් බා ගන්නවා. එතනදී අපිට හැන්දට දැනෙනවා හොඳට බැදිලා තියෙන එක. ඒ වගේම පාටත් වෙනස් වෙලා තියෙන්නේ. මම මේ විදියට මේ බැදගත්ත ටික තෙල් ටික බේරෙන්න භාජනයකට අයින් කරගන්නවා. ඒ විදිහට ඔක්කොම ටික අපි බැදගමු. මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕන ඔයාලට මේ පාට හරි නැත්නම් ඔයාලට කලරින් එකතු කරගන්න පුළුවනි. ඒ වගේම සැර ප්‍රමාණය අඩු වැඩි කරගන්න මිරිස් එහෙම නැත්නම් ගම් මිරිස් ඔයාලට කැමති දෙයක් එකතු කරගෙන සැර ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවනි. මම මෙතනදී පොත්තත් එක්ක තියෙන උඳු පිටි අරගත්ත නිසා තමයි මේක පොඩ්ඩක් අඳුරු පාටට ඇවිල්ලා තියෙන්නේ. ඔන්න මේ විදිහට මම ඔක්කොම මුරුක්කු ටික බැදගෙන තියෙන්නේ. මම මෙතනදී තව චුට්ටක් ලුණු එකතු කරනවා. ඒ වගේම මිරිස් කුඩු ටිකකුත් එකතු කරනවා. ඊට පස්සේ හොඳට මේක කලවම් කරගන්නවා. හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි අපි මේ ලුණු කුඩු මිරිස් කුඩු එකතු කරන්නේ මේ අපේ මුරුක්කු ටික රසණෙන් තියෙනකොටමයි. ඊට පස්සේ මේ විදිහට හොඳට කලවම් කරලා තේ බොන වෙලාවකට අපිට පාවිච්චි කරගන්න පුළුවනි. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.